අයියේ ෆෝන් කොහමද? ෆෝන් හොඳයි මල්ලි, යාතින් ඉන්නවා. යාතින් ඉන්න මගුලක් නෙමෙයි ඇහුවේ. ගණන් කොහමද? ගණනුත් හොඳයි, අවුලක් නෑ. ගණන් කියපන්. ඔව්. ගණන් නම් මල්ලි එක එක ගණන් වලින් තියෙනවා. මල්ලිට මොකද්ද ඕනේ ෆෝන් එක? අයියේ මං ෆෝන් එක ගන්න නෙමෙයි ආවේ. එහෙනම්? ටච් එක දාගන්න. එහෙනම් මොන මගුලකටද ෆෝන් වල ගණන් අහන්නේ? මොකක්ද ජාතිය? ජාතිය නම් දන්නේ නෑ අයියේ. මට ඉංග්‍රීසි තේරෙන්නේ නෑනේ. මේක තමා. ඈ? මේක ටච් වෙන්නේ නෑ? අන්න ඒක තමයි තියෙන ප්‍රශ්නේ. ඉතින් යකෝ මේක ටච් වෙන්නේ නෑ. ඒක තමයි ඇයි තියෙන ප්‍රශ්නේ, ටච් වෙන්නේ නෑ. යකෝ මේක බටන් ෆෝන් එක, මේක කොහොමද ටච් වෙන්නේ නෑ? ඊරේ වුණානේ. ඈ? ඔව්. තව සීරේ මොනවද බීලා හිටියේ? අඩේ අයියා කොහොමද දන්නේ මං බීලා හිටියේ කියලා? අනේ මල්ලි පව් නොදී පලයන් මල්ලි. අයියා මේ ඒක නෙමෙයි. iPhone හදනවා. මං iPhone විතරක් නෙමෙයි ඕන ෆෝන් එකක් හදනවා.